අපේ ජනබල පක්ෂයේ නායක සමන් පෙරේරා ඇතුළු පුත්කලින් 5 දෙනෙකු බෙලියත්තේදී වෙඩිතබා ඝාතනය කර තිබුණේ පසුගිය 22 වන දිනයි. ඩිෆෙන්ඩර් රථයකින් ගමන් කරමින් සිටි ඔවුන්ට බෙලියත්ත අධිවේගී පිටවූ මාසලදී ජීප් රථයකින් පැමිණි පිරිසක් මෙම වෙඩිතැබීම සිදු කර පලා ගොස් තිබුණා. මෙම ඝාතන සිද්ධියේ ප්‍රධාන වෙඩිකරු ලෙසට දැනට හඳුනාගෙන ඇත්තේ කලක් නාවික හමුදාවේ සේවය කර මෙවන විට විශ්‍රාම වැටුප් ලබන නාවික හමුදා සෙබලෙකුයි. අදාළ සැකකරුගේ බිරිඳ සහ ඒට අනුබල දුන් වයස අවුරුදු 72ක පියා පල්ලෙවිල මුද්දරකම සැඟව සිටියේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ පොලිස් විශේෂ කාර්ය බලකායේ ගොනහින කඳුබුරේ නිලධාරින්ට ලද තොරතුරකට අනුව හෙරොයින් ග්‍රෑම් 21 මිලිග්‍රෑම් 350ක් සමගයි මොවුන්ව අත්අඩංගුවටගෙන ඇත්තේ. මොවුන්ගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී ප්‍රධාන වෙඩිකරු වන විශ්‍රාමික නාවික හමුදා සෙබලා ජනවාරි 21 වනදා බස් රථයෙන් බෙලියත්ත ප්‍රදේශයට පිටව ගොස් 22 වනදා තවත් වෙඩිකරුවන් දෙදෙනෙකු සමග මෙම ඝාතනය සිදු කර ඩුබයි රාජ්‍ය වෙත පලා ගොස් ඇති බවටයි අනාවරණය වී ඇත්තේ. ඩුබයි රාජ්‍ය සිටින නිපුර නැමැත්තා ඔවුන්ට ගුවන් ටිකට්පත් සකසා දී ඇති බවටත් මෙවන විට තොරතුරු අනාවරණය වී ඇති බව පොලිස් විශේෂ කාර්ය බලකාය පවසනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.